Hello cake lovers කොහොමද ඔයාලට? ඉතින් අදත් ආවේ අලුත් රෙසිපි එකක් අරගෙන කේක් වලට නැතුවම බැරි දෙයක් නේ චොක්ලට් කියන්නේ. ඉතින් ඒ අතරින් නියුටෙලා කියන්නේ ටිකක් ස්පෙෂල් දෙයක් කේක් කරනකොට අපිට ගොඩක් රසින් වැඩි දෙයක්. හැබැයි ඉතින් නියුටෙලා කඩේ ගන්න ගියොත් ටිකක් මිලෙන් අධිකයි. ඉතින් ඒ නිසා ඒ මිලෙන් අධික නියුටෙලා ඒ විදිහටම රසවත්ව ගෙදර හදාගන්නේ කොහොමද කියලා තමයි අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් නියුටෙලා වලට අත්‍යවශ්‍යම දෙයක් නේ හේසල් නට්ස් කියන්නේ. හැබැයි හේසල් නට් අපිට අපේ වෙළඳ පොලේ ටිකක් හොයාගන්නත් අමාරුයි. අපි ඒක හොයාගත්තත් ටිකක් ඒක මිලෙන් අධිකයි. ඉතින් ඒ නිසා හේසල් නට් වෙනුවට ආදේශකයක් යොදාගෙන ඒ විදිහට මේ රසටම නියුටෙලා හදන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකකින් අරගෙන එන්නේ. එහෙනම් අපි ගිහින් බලමු අපිට මොනවද ඕන කරන ඉන්ග්‍රීඩියන්ට්ස් කියලා අපේ මේ හෝම් මේඩ් නියුටෙලා එක හදාගන්න. හරි මේ ඉන්ග්‍රීඩියන්ට්ස් එක තමයි අපිට ඕන වෙන්නේ අපේ නියුටෙලා හෝම් මේඩ් නියුටෙලා එක හදන්න. මම එකින් එක පෙන්නන්නම් මොනවද ඕන වෙන්නේ කියලා අපිට. මුලින්ම මෙතන මම අරන් තියෙනවා අපේ හේසල් නට් වෙනුවට ගන්න ආදේශකය. මම අරන් තියෙන්නේ කජු. මෙතන කජු ග්‍රෑම් 100ක් තියෙනවා. ඒ වගේම මෙතන ඩාර්ක් චොක්ලට් ග්‍රෑම් 100ක් තියෙනවා. ඔයාලට මේක ඩාර්ක් චොක්ලට් හෝ මිල්ක් චොක්ලට් වර්ග දෙකකින් ඕනම එකක් ගන්න පුළුවන්. කුකින් චොක්ලට් එක. ඒ වගේම මෙතන මම අරගෙන තියෙනවා vegetable oil ටේබල් ස්පූන් එකක්. මෙතන අරගෙන තියෙනවා ලුණු පිංච් එකක්. මෙතන වැනිලා ටීස්පූන් එකයි. මෙතන icing sugar අරගෙන තියෙනවා මම ටීස්පූන් 3ක්. ඔය විදිහට තමයි මම ඉන්ග්‍රීඩියන්ට්ස් අරගෙන තියෙන්නේ අද මගේ හෝම් මේඩ් නියුටෙලා එක හදන්න. එහෙනම් අපි දැන් බලමු අපි කොහොමද මේක මුලින්ම පටන් ගන්න කියලා මේක හදන්න. මුලින්ම මම කරන්නේ මගේ චොක්ලට්ස් ටිකට මේ ඔයිල් ටික එකතු කරලා ඒක ඩබල් බොයිල් ක්‍රමයට දිය කරගන්නවා. හරි අපි දැන් මේ විදිහට අපේ පෑන් එකක් ලිපේ තියලා ඒකට වතුර දාලා ඒක මැද්දෙන් අපේ චොක්ලට් දාපු බෝල් එක මම දැන් තියාගත්තා. ඊළඟට මම මේක පොඩ්ඩක් දිය වෙනකන් ඔයිල් එකතු කරන්නේ නැහැ. චුට්ටක් අපි ඒක මේ විදිහට මෙල්ට් කරගමු. ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියාගන්න. ගොඩාක් වැඩි කරන්න එපා ගින්දර. හරි දැන් මේක ටික ටික හොඳට මෙල්ට් වෙනවා කියලා ඔයාලට පැහැදිලිව පේනවා ඇති. තව ටිකක් මේක කැට ගතියක් තියෙන නිසා මම තවත් ටිකක් මේක ලිපේ තියාගෙන මෙල්ට් කරගන්නවා. ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියාගන්න මතක තියාගන්න. හරි දැන් මේක ටිකක් හොඳට දිය වෙලා තියෙන නිසා මම දැන් මගේ ඔයිල් ටික මේකට එකතු කරගන්නවා. මතක තියාගන්න vegetable oil විතරයි පාවිච්චි කරන්න පුළුවන්. ඔයිල් ටිකත් එකතු කරලා මේ විදිහට හොඳට මිශ්‍ර කරගන්න මේක. චොක්ලට් කෑලි මුකුත්ම නැති වෙන්න. තික් විදිහට අපේ චොක්ලට් එක දැන් ඇවිල්ලා තියෙනවා. හරි දැන් අපේ චොක්ලට් එක හොඳටම දිය වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති පැහැදිලිව වීඩියෝ එකේ හොඳ thickness එකක් තියෙනවා. ඒ වගේම මේකේ ලස්සන ෂයින් එකක් තියෙනවා අපි ඔයිල් එකතු කරපු නිසා. හරි දැන් මම මේක ලිපෙන් ඉවත් කරගන්නවා. මේක ලිපෙන් ඉවත් කරලා මේක හොඳටම නිවෙන්න ඕනේ අපේ කජුත් එක්ක මූ කරන්න කලින්. මේක අපි දැන් පැත්තකින් තියලා ඊළඟ ස්ටෙප් එකට යමු. මේක හොඳටම නිවෙන්න පැත්තකින් තියලා තියන්න. දැන් මම අපි හදාගත්ත චොක්ලට් එක හොඳට නිවෙන්න තිබ්බා. දැන් මම මගේ බ්ලෙන්ඩර් එකට කජු ටික එකතු කරගන්නවා. කජු ටික එකතු කරලා අපි දැන් මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. හොඳටම පිටි එකක් වෙනකම් මේක අපි බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. හරි දැන් මේක මේ මට්ටමට හොඳට බ්ලෙන්ඩ් වෙලා තියෙනවා. තව මදි මේක හොඳටම පිටි ගතියට එනකම් අපි බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. හරි දැන් අපේ කජු ටික හොඳටම බ්ලෙන්ඩ් වෙලා තියෙන්නේ. මම ඔයාලට අරගෙන පෙන්නන්නම්. දැන් මේක පිටි වෙන්නම බ්ලෙන්ඩ් වෙලා තියෙන්නේ. මේ ඔයාලට පේනවා ඇති පැහැදිලිව. මෙහෙම පොඩ්ඩක් අතර අරගෙන මෙහෙම බැලුවාම මේක මේ වගේ පොඩි කැට ගතියක්වත් නැතුව තියෙන්න ඕනේ. දැන් මම මේකට මගේ icing sugar ටික ඇඩ් කරනවා. ඊළඟට වැනිලා ටික. ඊළඟට ලුණු චුට්ටක් ඇඩ් කරනවා මම. අන්තිමටම අපි දැන් කලින් හදාගත්ත අපේ චොක්ලට් එක තියෙනවනේ ඒක හොඳටම නිවිලා දැන් මේ වෙලාවේ තියෙන්නේ. මම දැන් ඒකත් ඇඩ් කරනවා මේකට. සේරම ටික ඇඩ් කරගෙන ඉවරයි. දැන් ආපහු අපි මේක වහලා ආපහු මේ ටික ඔක්කොම හොඳට එකට මික්ස් වෙනකම්ම හොඳට බ්ලෙන්ඩ් කරගමු. හරි දැන් අපි හොඳටම මේක බ්ලෙන්ඩ් කරගෙන තියෙනවා. ඔයාලට පේනවා ඇති දැන් ඔක්කොම ටික එකට මූව් වෙලා එක බැටර් එකක් විදිහට හැදිලා තියෙනවා. දැන් මම මේක වෙනත් භාජනයකට දාලා ඔයාලට පෙන්නන්නම් කොහොමද තියෙන්නේ කියලා. ඉතලා චොක්ලට් එක රෙඩි. ඔයාලට පැහැදිලිව පේනවා ඇති. හොඳ සුවඳක් තියෙනවා මේ වෙලාවේ චොක්ලට් එකේ. ඒ වගේම හොඳ රසක් තියෙනවා. ඉතින් හදලා බලන්න. අර කිව්ව විදිහටම කරන්නේ ක්වොන්ටිටි වෙනස් කරන්න එපා. ඒ වගේම තමයි ඕගොල්ලන්ට තව ටිකක් මේකේ තෙතමනේ වැඩියෙන් තිබ්බොත් හොඳයි කියලා හිතුනොත් තව පොඩ්ඩක් මම කිව්ව ක්වොන්ටිටි එකට වඩා ඔයිල් ටීස්පූන් එකක් එකමාරක් වගේ වැඩි කරගන්න. ඔයාලට මේ ක්වොන්ටිටි එක ඒ කියන්නේ මේ දුන්න ක්වොන්ටිටි එකට මේ තියෙන ඝනකම මේ තියෙන ලික්විඩ් ගතිය ඇති කියලා හිතුනොත් ඒ කිව්ව ක්වොන්ටිටි එකම ඇඩ් කරන්න. ඔයාලට තව චුට්ටක් මේක අර මම කලින් කිව්වා වගේ ලික්විඩ් ගතිය ආවොත් හොඳයි කියලා හිතනවා නම් අර කිව්ව විදිහට ඔයිල් චුට්ටක් වැඩි කරගන්න. වෙන මුකුත් වැඩි කරන්න අවශ්‍ය නැහැ.
හරි ඉතින් දැන් අපේ වැඩේ ඉවරයි. ඉතින් ඔයාලත් ගෙදර හදලා බලන්න. හදලා මට කියන්න කොහොමද ආවේ කියලා ඔයගොල්ලෝගේ homemade Nutella එක. ඉතින් හරිම හොඳ සුවඳක්, හොඳ රසක් තියෙනවා මේ වෙලාවේ. හොඳ thickness එකකුත් තියෙනවා. ඔයාලට පේනවාද මම මෙහෙම කරනකොට. එහෙනම් ඉතින් දැන් මිලාදික Nutella කඩෙන් ගන්න අවශ්‍ය නැහැ. ඔයාලටම ගෙදර හදලා හරිම පිරිසිදුවට බබාලට දෙන්න පුළුවන්. ඔයාලගේ කේක් වලට පාවිච්චි කරන්න පුළුවන්. මම හිතනවා වැදගත් වීඩියෝ එකක් අදත් මම අරගෙන ආවේ ඔයාලට කියලා. එහෙනම් මේක හදලා බලලා අදහස් කමෙන්ට් කරන්න මට. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් අපි ආපහු හම්බ වෙමු. මගේ channel එකත් ආදරෙන් ඉල්ලනවා subscribe කරන්න කියලා. එහෙනම් එතකන් ගිහින් එන්නම්.